හබරාදුව පිලාන වංචාවල පදිංචි 17 වෙනි තරුණියක් 2013 හා 2014 වර්ෂවලදී තම සහෝදරීන් දෙදෙනා විසින් අපයෝජනය කළ බවට ඊයේ හබරාදුව පොලිසියට පැමිණිල්ලක් ලැබී තිබුණා. ඒ අනුව හබරාදුව පොලිසියේ ළමා හා කාන්තා කාර්යාංශයේ නිලධාරීන් සැකකරුවන් දෙදෙනා අත්අඩංගුවටගෙන ගාල්ල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළා. ඔවුන් අවුරුදු 21 හා 26 යන වයස්වල පසුවන්නන්. සැකකරුවන් ලැබෙන මස 18 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසයි ගාල්ල මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කළේ. 17 වෙනි තරුණිය වෛද්‍ය පරීක්ෂණයෙන් අනතුරුව පරිවාස භාරයට පත්කිරීමට නියෝග කර තිබෙනවා. ඇය අපයෝජනයට ලක්ව තිබෙන්නේ වයස අවුරුදු 14 දී.